සුබ දවසක් හැමෝටම. අද පටන් ගන්නවා ටියුටෝරියල් ලෙසන්ස් කිහිපයක් එක දිගට සීරියස් එකක්. මේකෙදී අපි කතා කරන්නේ ඉලෙක්ට්‍රිකල් ෂොක් ඩ්‍රොයින් ගැන. මුලින්ම කියන්නම් මේ වීඩියෝ ලෙසන්ස් ටික අපි පළවෙනි එක ඉන්ට්‍රොඩක්ෂන් එක මේක කා සඳහාද අපි මේ වීඩියෝ පාඨමාලා වැඩිපුරම කා සඳහා නිර්මාණය කරන එකක්ද? ඇතරම මේක හදලතින් ග්‍රාෆ්මන් ඉගෙන ගත්ත කෙනෙක් කියන්නේ සැලසුම් ශිල්පය සම්බන්ධ දැනුමක් තියෙන ඔටෝගැට් සම්බන්ධ දැනුමක් තියෙන කෙනෙක්ට. එකන් බේසික් ඔටෝකැඩ් ග්‍රාෆ්මල්ලා විධ කටගරි ම ග්‍රාෆ්මල් එලෙක්්‍රිකල් ග්‍රාෆ්ම පමි ග්‍රාෆ්මල්ලා ගක්ෂර ග්‍රාෆ්මල ක්ෂරල් ග්‍රාෆ්මල් දැන් එතකොට මේ කටගරි ඔක්කොට මේක ෆලෝ කරන්න පුළුවන්. ඊට අමතරව ඉන්ජිනරිං ශේෂත්‍රයන්න අයට විශේෂෙන් එලෙක්ට්‍රිකල් ඉංජිනරිං ෆිල්ඩ එක ඉන්න අයට ඒවා අධ්‍යයනය කරන අයට මේ විඩියෝ ලෙසන්ස් ටික වැදගත් වෙනවා. මේකදී අපි මුලින්ම කතා කරමු මේ ටොපික් එක තියෙන්නේ ඉලෙක්ට්‍රිකල් ෂොක් ඩ්‍රොයින්. මොකද්ද මේ ඉලෙක්ට්‍රිකල් ෂොක් ඩ්‍රොයින් කියන එක මම පැහැදිලි කරන්නම්. ඊට කලින් දැන් මේක තියෙන්නේ ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් කැටගරි එකේ යටතේ. කියන්නේ ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් කියලා කිව්වහම මේක සෑහෙන ලොකු පුරුල් පරාසයකට විහිදෙනවා. විවිධ වර්ගයේ ඩ්‍රොයින්ස් තියෙනවා. විවිධ කැටගරිස් යට ඩ්‍රොයින්ස් තියෙනවා. මේ එක කැටගරි එකක් තමයි ඉලෙක්ට්‍රිකල් ෂොක් ඩ්‍රොයින් කියන්නේ. අපි අද දවසේ කතා කරන්නේ මෙන්න මෙතෙන්ට එනකම් ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස්, ඉලෙක්ට්‍රිකල් ෂොක් ඩ්‍රොයින්ස් ඒ අතර තියෙන කැටගරි කිහිපයක්. එතකොට අපි දන්නවා මේක බෙදුනේ කොහොමද කියලා. ඊට පස්සේ ඉලෙක්ට්‍රිකල් ෂොක් ඩ්‍රොයින් වලට අයත් මූලික ඩ්‍රොයින්ස් වර්ග ටික ගැන කතා කරලා අද දවසේ මේ ලෙසන් එක ඉවර කරනවා. ඒක තමයි ඔන්න ග්‍රාෆ් එක කිව්වා. අපි එහෙනම් පටන් ගමු දැන් වැඩේ. මොකද අපිට ඊළඟ ලෙසන් එකෙන් ඉලෙක්ට්‍රිකල් ෂොක් ඩ්‍රොයින්ස් පටන් ගන්න ඕනේ. ඒක අපි මුලින් ඉඳලා එකින් එක පටන් ගන්න ඕනේ. නිසා අද සම්පූර්ණ ලෙසන් එකකින් කවර් කරනවා. මේක දැන් කාටද කියන එක මම අදහස් කරලා ඉවරයි. ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් ඒකේ කැටගරිස් මොනවද? ඊට පස්සේ මේ ෂොක් ඩ්‍රොයින් කියන්නේ මොකක්ද? ඒකේ තියෙන කැටගරිස් මොනවද? අපි එහෙනම් බලමු. අපි දැන් ඉස්සෙල්ලා කතා කරා ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් සහ ෂොක් ඩ්‍රොයින්ස් ගැන. ඒ දෙක ගැන තමයි අපිට කතා කරන්න තියෙන්නේ දැන් අතරම. හරි, පළවෙනියටම ගත්තාම ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස්. අපි දන්නවා ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් කැටගරි ගොඩකට බෙදෙනවා කියලා මම කිව්වා. මේකෙදි මෙතන කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම අපි ගොඩනැගිල්ල කිදිකිරීමේදී මේකේ පෙනුම පියරන්ස් එක සහ මේ ඩ්‍රොයින්ස් ආකිටෙක්චරල් ඩ්‍රොයින්ස් ඔක්කොම ආකිටෙක් අතින් තමයි කරන්නේ. ඉතින් එයා කියනවා සමහර ලොකේෂන්ස් වලට මෙන්න මේ ලොකේෂන් වලට ලයිට්ස් ඕනේ, මේ ලොකේෂන් වලට ෂොකට්ස් ඕනේ. මේ ආකාරයෙන් එයා පැහැදිලි කරනවා. අන්න එයා දෙන ඩ්‍රොයින් එකට අපි කියනවා ආකිටෙක්චරල් ඉලෙක්ට්‍රිකල් ලේඅවුට් එකක් කියලා. ඒක තමයි ආකිටෙක්ට් සහ ඉලෙක්ට්‍රිකල් ඉංජිනර්ස් අතර ඉතුරු ඉලෙක්ට්‍රිකල් වැඩ සියලුම දේවල් වලට මූලික වශයෙන්ම අදාළ වෙන ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින් එක වෙන්නේ ආකිටෙක්චරල් ඉලෙක්ට්‍රිකල් ලේඅවුට් එක. මේකෙදි අපිට ගන්න පුළුවන් පොඩි ඩීටේල්ස් ටිකක් තියෙනවා. මම උදාහරණයක් වශයෙන් පොඩි ඩීටේල් එකක් පෙන්නන්නම්. ලේඅවුට් එකක් අපි ගත්තොත් මේ වගේ. දැන් මේක බලන්න. මේකෙදි මෙයා අපිට පෙන්නලා තියෙනවා ආකිටෙක් ස්විච් එන්න ඕන ලොකේෂන් එක. මෙන්න මේවා තමයි මේ ඩ්‍රොයින් එකෙන් ගන්න පුළුවන් දේවල්. අපි මේ ඩ්‍රොයින් එක බේස් කරගෙන තමයි ඊළඟ ඩ්‍රොයින්ස් වර්ගවලට සහ ඊළඟ ඩ්‍රොයින්ස් කරන්න ඕනේ. ඉතින් මේකදී මූලික වශයෙන් අපිට පේනවා ස්විච් තියෙන්න ඕන තැන, ෂොකට් තියෙන්න ඕන තැන, ලයිට්ස් තියෙන්න ඕන තැන සහ ඒවා මෙන්න මෙහෙම ලින්ක් එකකින් පෙන්නලා තියෙන පොඩි කඩිරකින් මේවා කන්ට්‍රෝල් වෙන්නේ මේ ස්විච් එකෙන් බව. ඒ ලොකේෂන් ටික තීරණය කරන්නේ ආකිටෙක්. ආකිටෙක්ගේ බේසික් ඩ්‍රොයින් එක මේකෙන් ගන්න පුළුවන් ඔච්චරයි. ලයිට් කොහෙද තියෙන්නේ? ස්විච් කොහෙද තියෙන්නේ? එයාට ලයිට් කීයක් අවශ්‍යද? එයාට ෆෑන් එකක් අවශ්‍යද? මේ අවශ්‍යතාවය බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකිටෙක් දෙන ඉලෙක්ට්‍රිකල් ලේඅවුට් එකකින්. මේක සාමාන්‍ය ඔටෝකැඩ් දැනුමක් තියෙන, ආකිටෙක්චරල් දැනුමක් තියෙන කෙනෙක්ට මේක කරගන්න පුළුවන්. සිවිල් ඩ්‍රොයින් එකක් එහෙම නැත්නම් ආකිටෙක්චරල් ඩ්‍රොයින් එක ලේයර්ස් ටික අඩු කරලා අනිවාර්යෙන් මෙන්න මේ සිම්බල්ස් ඉලෙක්ට්‍රිකල් සඳහා පාවිච්චි කරන සිම්බල්ස් පාවිච්චි කරලා
අපිට පුළුවන් මේන් මේ වගේ සරල ඉලෙක්ට්‍රිකල් ඩ්‍රෝයින්ස් එක ඩ්‍රෝයින් එක නිර්මාණය කරගන්න. හැබැයි මේ ඩ්‍රෝවින් එක පාවිච්චි කරලා අපිට බෑ කන්ස්ට්‍රක්ෂන් එකක් කරන්න. කන්ස්ට්‍රක්ෂන් එකක් කරන්න නම් මීට වඩා එහාට ගියපු ඩ්‍රෝයින් එකකට යන්න වෙනවා. දැන් මෙතනදී මම පෙන්නලා තියෙනවා යාට මෙතනට ලයිට් 3ක් ඕනේ. එතකොට මෙන්න මේ ආකිටෙක්ට් දෙන ඩීටේල් එකෙන් ගන්න තියෙන්නේ අපිට මෙතනට ලයිට් 3ක් අවශ්‍ය බවත් මෙතන ස්විචස් තියෙන බවත්. එච්චරයි. ඊට පස්සේ අපි මේ ආකිටෙක්ට් දෙන කන්සෙප්ට් ඩ්‍රෝයින් එකේ මේ ඩ්‍රෝයින් එකෙන් පස්සේ ඊළඟට මේක පාවිච්චි කරනවා තව ඩ්‍රෝයින් වර්ගයක. මේක බේස් කරගෙන දැන් මෙතනට ලයිට් 3ක් අපිට අවශ්‍ය කරා. හැබැයි ඒ ලයිට් 3 එළිය ඇතිද මේ තියෙන වර්ගඵලය සම්පූර්ණ එළිය කරන්න. එතකොට ඒ ලයිට් එකේ වොට් අගේ මොකක්ද? ඒ ලයිට් එක සඳහා විදුලිය ගේන කම්බියේ ප්‍රමාණය කොච්චරද? මේ වගේ ඩිසයින් කැල්කියුලේෂන් වලට ගිහිල්ලා අරට වඩා ඩීටේල් එක්ක එන ඩ්‍රෝයින් එකක් අපි කියනවා ඩිසයින් ඩ්‍රෝයින් එක කියලා. අපි දැන් මෙතන ගත්තොත් මේ තියෙන්නේ වෙනත් ඩිසයින් ඩ්‍රෝයින් එකක්. ඩිසයින් ඩ්‍රෝයින් එකේ දැන් අපි කලින් දැකපු ආකිටෙක්චරල් ලේඅවුට් එකේ ලයිට් සහ පවර් ලයිට් කියන්නේ ලයිට් පොයින්ට්ස් සහ ස්විචස් පවර් කියලා අදහස් කරන්නේ ස්විචස් මේ ෂොකට් අවුට්ලට් වගේ දේවල්. ඉතින් මෙන්න මේ ඩ්‍රෝයින් එකේ බලන්න මේක ඩිසයින් ඩ්‍රෝයින් එකක්. මේ ඩිසයින් ඩ්‍රෝයින් එකේදී ලයිට් විතරක් තියෙන ඩ්‍රෝයින් එකක් තියෙනවා. පවර් විතරක් තියෙන ඩ්‍රෝයින් එකක් තියෙනවා. සහ ඊට අමතරව මේකේ DB එක සිංගල් ලයින් එකකින් තියෙනවා. මේක ඩිසයින් ඩ්‍රෝයින් එකක්. ඒක ෂොප් ඩ්‍රෝයින් එකක් නෙමෙයි. මේක ඩිසයින් ඩ්‍රෝයින් එකක්. මේ ඩිසයින් ඩ්‍රෝයින් එකෙන් අරට වඩා ඩීටේල්ස් අපිට ගන්න පුළුවන්. අපි මේක LTSA පොඩ්ඩක් වැඩි කරගමුකෝ. අපි 200 වගේ දාලා. හරි මෙතන පේනවා. මෙන්න මේකේ මෙන්න මේ ලයින් ටයිප් වලින් එක එක දේවල් අර්ථකථන වෙනවා. අපිට ඒව ඉස්සරහදී ඉගෙන ගන්න පුළුවන්. මෙන්න මේ සොලිඩ් ලයින් එකෙන් තියෙන මේ ලයිට් දෙකම එකටපත් වෙනවා. එතකොට මේ කොටසින් මේ දෙක එකම සර්කිට් එකට අයිති බව. එතකොට මෙන්න මෙතන තියෙනවා සර්කිට් නම්බර් එකක්. ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. ඊට අමතරව මේකේ ලෙජන්ඩ් එකක් තියෙනවා. ආකිටෙක්චරල් ලේඅවුට් එකේ ලෙජන්ඩ් එකක් තිබුණා. මේකේ ලෙජන්ඩ් එකේ අරට වඩා ඩීටේල් වැඩි. මේකේ තියෙනවා වොට් ගාන. ඒ ලයිට් එකේ හරීම වොට් අගය දෙන්න අවශ්‍ය කරන ලැම්ප් එකේ වොට් අගය. ඒක LED කියන වර්ගයට අයිති වෙන්න ඕනේ. දැන් බැරිලක් හරි වොට් 7 LED දාලා අපි ටන්ස්ටන් හරි CFL හරි මෙතනට වොට් 7ක් දැම්මොත් මේක ගැලපෙන්නේ නැහැ. මේ ඩිසයින් එක කරලා තියෙන LED වලට. ඒ නිසා අනිවාර්යෙන් LED වොට් 7ක බල්බ් එකක් තමයි මෙතනට අවශ්‍ය වෙන්නේ. ඒ වගේ මේ ඩිසයින් කරපු ඩිසයින් ඩීටේල් තියෙන ඩ්‍රෝයින් එකකට අපි කියනවා ඩිසයින් ඩ්‍රෝයින් එකක් කියලා. දැන් ඩිසයින් ඩ්‍රෝයින් එකක් තිබුණාටත් ඒකෙන් කන්ස්ට්‍රක්ෂන් කරන්න බෑ. මොකද මේ ලයිට් ෆිටින්ග්ස් වල සයිස් එක, මේ ස්විච් වලට තියෙන ඉඩකඩ මේවා අපි මීට වඩා ඩීටේල් තියෙන ෂොප් ඩ්‍රෝයින් එකකට යන්න ඕනේ. ඒ කියන්නේ ඇක්චුවල් සයිට් එකේ අපි කරනවා. ඇක්චුවල් සයිට් එකේ කරන ඩීටේල් වලට යන්න ඕනේ. නමුත් ඉලෙක්ට්‍රිකල් ඩ්‍රෝයින්ස් වල පොඩි ගැටලුවක් තියෙනවා. දැන් මේකෙදි මේගොල්ලෝ සිම්බල්ස් පාවිච්චි කරලා තියෙනවා. මේ තියෙන්නේ ෆිටින්ග්ස් වලට සිම්බල්ස්. දැන් ඉලෙක්ට්‍රිකල් ඩ්‍රෝයින්ස් වල පුරාම මේ සිම්බල්ස් පාවිච්චි කරනවා. නමුත් ෂොප් ඩ්‍රෝයින් එකක් වෙද්දී මේක ඇක්චුවල් ඩිමෙන්ෂන් එකට ඇඳපු ඇක්චුවල් ෆිටින් එක වෙන්න ඕනේ. දැන් හිතමු සාමාන්‍යයෙන් මෙන්න මේ ස්විච් එකක් ඇක්චුවල් ප්ලෑන් view එක පෙන්වන්න බෑ. ඒක මිලි 80යි. මිලි 80 සයිස් එක 100 ස්කේල් එකෙන් print කරොත් පේන්නේ නැහැ. අනිත් එක බිත්තිය ඇතුලේ ගිල්ලන්නේ. ඒ ෆිටින්ග්ස් එක අඳුර ගන්න අමාරුයි. එතකොට ඒ නිසා ෂොප් ඩ්‍රෝවින් වලත් ප්ලෑන් view වල ඉලෙක්ට්‍රිකල් ඩ්‍රෝයින්ස් වලදී සිම්බල්ම පාවිච්චි කරනවා. ප්ලෑන් view එක පෙන්වද්දී ඒක විශේෂ කාරණයක්. අපි බැලුවොත් දැන් මේක තමයි සරල පැහැදිලි කිරීම ඩිසයින් ඩ්‍රෝයින් වලට. දැන් මේ ඩිසයින් ඩ්‍රෝයින් එකේ මේ තියෙන DB එකෙත් බලන්න පුළුවන් මේ බ්‍රේකර්ස් තියෙනවා. 16 ampere මේ හරිම අගයක් දීලා තියෙනවා ඩිසයින් කැල්කියුලේෂන් එක කරලා හරිම අගයක් තියෙනවා. මෙතන SP කියලා එකක් තියෙනවා. මේක සිංගල් පෝල් MCB ඒකට සිම්පල් එකක් තියෙනවා. මේ ඔක්කොම සිම්බල්ස්. හැබැයි ෂොප් ඩ්‍රෝයින් එක යනකොට මේ ඇක්චුවල් විදියට ඇදෙන්න ඕනේ.
එතකොට ඒ මේ කියන ඊසර එකට ගෙනියන වයර් එකේ ප්‍රමාණය දීලා තියෙනවා මෙතන 2 වයර් දෙකක් 2.5 කියලා දින. දැන් සමහර තැන්වල තියෙනවා මෙන්න මෙහෙම. අපි ගත්තොත් 2 කියලා ඇති සමහර තැන්වල මෙතන 4C වැඩි කිරීම. දැන් මේ වගේ විවිධ මේ අර්ථකථන තියෙනවා. ඒවා අපි ඉස්සරහට කතා කරමු. මේ 4C කියන්නේ 4 4 කියන අදහස් තමයි තියෙන්නේ. ඒ වගේ මේ ඩිසයින් ඩ්‍රෝයින් එක. අපි ඊළඟට යමු ෂොප් ඩ්‍රෝයින් වලට. දැන් අපි ෂොප් ඩ්‍රෝයින් ගැන කතා කරද්දී දැන් අපි ආකිටෙක්චරල් ඉලෙක්ට්‍රිකල් ලේඅවුට් එක ගැන කියන්නේ මොකක්ද කියලා තරමක අදහසක් ගත්තා. ඩිසයින් එක මීට වඩා මේක ආකිටෙක්චරල් එකට වඩා ඩීටේල් තියෙනවා ඩිසයින් එකේ. දැන් අපි යනවා ඉලෙක්ට්‍රිකල් ෂොප් ඩ්‍රෝයින් එක. ඒ කියන්නේ ඇත්තටම සයිට් එකේ අපි වැඩ කරන්න පාවිච්චි කරන ඩ්‍රෝයින් එක. මේකෙත් දැන් මේ හැම එකකම මේ ඩිසයින් ඩ්‍රෝයින් එකෙත් කැටගරි ගොඩක් තියෙනවා. එකක් අපිට පුළුවන් මං කිව්වා වගේ ලයිට් ඩිසයින් ඩ්‍රෝයින් එක, පවර් ඩිසයින් ඩ්‍රෝයින් එක, සිංගල් ලයින් ඩිසයින් ඩ්‍රෝයින් එක. දැන් මේ කතා කරන්නේ සීමිත ප්‍රමාණයක් වුණාට ෆයර් ඩිටෙක්ෂන් වලට ඩිසයින් ඩ්‍රෝයින් එකක් එනවා. ELE වලට ඩිසයින් ඩ්‍රෝයින් එකක් එනවා. ඒ වගේ තව කැටගරි ගොඩකට මේක බෙදෙනවා. ඉලෙක්ට්‍රිකල් ෂොප් ඩ්‍රෝයින් ගත්තත් ඒ වගේම කැටගරි ගොඩකට බෙදෙනවා. අපි ගමු ඒක ටිකක් ඇතුළට කතා කරන ඉලෙක්ට්‍රිකල් ෂොප් ඩ්‍රෝයින්. ඉලෙක්ට්‍රිකල් ෂොප් ඩ්‍රෝයින් වල කන්ටියුට් ලේඅවුට් තියෙනවා, වයරින් ලේඅවුට් එකක් තියෙනවා. ඒ දෙක ප්‍රධාන වශයෙන්ම දැන් කරනවා. කන්ටියුට් ලේඅවුට්, වයරින් ලේඅවුට්. එලිවේෂන් ඩ්‍රෝයින්ස්. මේ එලිවේෂන් ඩ්‍රෝයින් කියලා අදහස් කරන්නේ ඉන්ස්ටලේෂන් කරන්න ගන්න ඩ්‍රෝයින් එක. මේක ගොඩක් දුරට ඇදෙන්නේ එලිවේෂන් කොහෙද මේ ලොකේෂන් එක හරියටම කියලා බලා ගන්න තමයි මේ එලිවේෂන් ඩ්‍රෝයින් එකක් ඇඳෙන්නේ. ඊට පස්සේ තවත් ස්කීමැටික් ඩ්‍රෝයින්ස් ඇඳෙනවා. සිංගල් ලයින් ඩයග්‍රෑම්ස්. මේ සිංගල් ලයින් ඩයග්‍රෑම්ස් ඇඳෙනවා. සිංගල් ලයින් ඩයග්‍රෑම්ස් ඇඳෙනවා. කේබල් මැනේජ්මන්ට් සිස්ටම්. මේ කතා කරන ෂොප් ඩ්‍රෝයින්ස් ඇත්තටම පොඩි ප්‍රොජෙක්ට් එකකදී මෙච්චර ඩීප් කරන්නේ නැහැ. නමුත් විශාල ප්‍රොජෙක්ට් එකක් කියලා කියන්නේ තට්ටු 20ක් 30ක් ඒ වගේ එකක්. එතකොට පොඩි ප්‍රොජෙක්ට් එකක් කියලා කියන්නේ තට්ටු දෙකක ප්‍රොජෙක්ට් එකක්. ඉස්සරහදීත් මම මේ වචන දෙක මෙහෙම පාවිච්චි කරනවා. විශාල ප්‍රොජෙක්ට් එකක් කියලා තියෙන තට්ටු ගණනාව ප්‍රොජෙක්ට් එකක්. කුඩා ප්‍රොජෙක්ට් එකක් කියලා කිව්වොත් තට්ටු දෙකක ප්‍රොජෙක්ට් එකක්. මොකද මේ තට්ටු දෙකකදී තමයි කන්ටියුට් ඩ්‍රෝයින්ස් වගේ කෙරෙන්නේ. ස්ලැබ් කන්ටියුට්. ස්ලැබ් එක ඇතුලේ කන්ටියුට් දැමීම සිද්ධ වෙන්නේ තට්ටු දෙකකදී තමයි. මේ වගේ ෂොප් ඩ්‍රෝයින්ස් කැටගරි ගොඩක් තියෙනවා. මීටත් වඩා තියෙනවා මේ කිහිපයක්. දැන් මේකේ එක කැටගරියක් ගත්තොත් කන්ටියුට් ඩ්‍රෝයින් කියන එක දැන් අපි බලන්න. මෙතන ඉලෙක්ට්‍රිකල් ෂොප් ඩ්‍රෝයින් අපි කැටගරි කරනවා තව ගොඩකට. ඊට කන්ටියුට් ඩ්‍රෝයින් එකක් ගත්තොත් ඒකත් ආයිත් බෙදෙනවා. කන්ටියුට් ඩ්‍රෝයින් එකක් බෙදෙනවා ලයිට් කන්ටියුට් ඩ්‍රෝයින්ස්, පවර් කන්ටියුට් ඩ්‍රෝයින්ස්, ELE කන්ටියුට් ඩ්‍රෝයින්ස් තව බෙදෙන්න පුළුවන්. ඒ නිසා අපිට මෙන්න මේ ෂොප් ඩ්‍රෝයින් එකක් කරනකොට අපිට සිද්ධ වෙනවා මේ ඉලෙක්ට්‍රිකල් සර්විස් එක විතරක් වුණත් කෝඩිනේෂන් එකක් කරන්න. මොකද ඉලෙක්ට්‍රිකල් සර්විසස් උත් ගණනාවක් තිබෙන නිසා. හරි. අපි දැන් බලමු මෙන්න මේ ඉලෙක්ට්‍රිකල් ෂොප් ඩ්‍රෝයින් කිහිපයක සාම්පල්. ඉලෙක්ට්‍රිකල් ෂොප් ඩ්‍රෝයින් දැන් අර මම කිව්වා වගේ කන්ටියුට් ඩ්‍රෝයින්ස් තියෙනවා. ඕපන් කරගන්න. මේ තියෙන්නේ කන්ටියුට් ලයිට් කන්ටියුට්. දැන් මේකේ ඇඳිලා තියෙන්නේ ලයිට් සඳහා යන කන්ටියුට් බට්. මේවා ස්ලැබ් එක ඇතුලේ දාන්නේ. සමහර අවස්ථා තියෙනවා ස්ලැබ් එක යට අතු පිට සර්ෆේස් එකේ සර්ෆේස් කන්ටියුට් විදියට වදිනවා. දැන් මේ කන්ටියුට් ගත්තොත් කන්ටියුට් වලත් වර්ග තියෙනවා. කවුරු හරි කෙනෙක් අහන්න පුළුවන් මේ කන්ටියුට් මෙහෙම නැමුවේ කොහොමද කියලා. මෙහෙම ෆිටින්ග්ස් එකක් තියෙනවද? ඒ කන්ටියුට් භාවිතා කරන වර්ගය අනුව එක වෙනස් වෙනවා. දැන් මේ ප්‍රොජෙක්ට් එක සඳහා පාවිච්චි කරේ කෝල් බෙන්ඩඩ්. මේක අතින් නමන්න පුළුවන් කන්ටියුට් එක හයිය හොඳයි. ඒ වගේ කන්ටියුට් වර්ග තියෙනවා. කාට හරි කැමති කෙනෙක් ඉන්නවා නම් කන්ටියුට් වර්ග ගැන දැනගන්න මේ වීඩියෝ සීරීස් එකේ නෙමෙයි මම වෙනම වීඩියෝ එකක් කරන්න. කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාලා තියන්න එහෙම ප්‍රශ්නයක් තියෙනවා.
එතකොට මේ මොනවාද? මේ මොනවාද? එතකොට ඒක වර්ගයේ දේවල් තියෙනවා මේ මොනවාද කියලා අපිට ඉස්සරහදී කතා කරන්න පුළුවන්. මේ තියෙන කන්ටිනියස් ඩ්‍රෝයින් එකක්. මේ තියෙන ELE කන්ටිනියස් ඩ්‍රෝයින් එකක්. ඊට පස්සේ මම එලිවේෂන් ගැන කතා කරා. දැන් එලිවේෂන් ඩ්‍රෝයින් ගැන කතා කරද්දී මේක ඇපාර්ට්මන්ට් එකක් ඇතුලේ සියලුම බිත්තිවල සවි වෙන විදුලි උපකරණ නැත්නම් ස්විචස් සොකට්ස් සම්බන්ධව ලොකේෂන් පෙන්වන ඩ්‍රෝයින්ස් ඉන්සුලේෂන් ඩීටේල් එකක් මේ වගේ උස. එතකොට දැන් මෙහෙම සම්පූර්ණ කම්ප්ලීට් ඩ්‍රෝයින්ස් ඇඳහම වැඩ කරන්න ලේසි. සයිට් එකේ වැරදි අඩුයි. ඒක ග්‍රාෆ්මන්ගේ අතේ තමයි ගොඩක් වැඩ කොටසක් තියෙන්නේ. එතකොට නිවැරදි උසවල් සයිට් එකට යන්නේ. මේ ඩ්‍රෝයින්ස් අප්‍රූව් වෙලා තියෙන්නේ. මේ හරිම ලේසියෙන් ඩ්‍රෝයින් එක බලාගෙන මිනිස්සුන්ට වැඩ කරන්න පුළුවන්. කැටලොග් එකක් වගේ. ඉතින් ඒ නිසා සියලුම දේවල් අන්තර්ගත වෙච්ච ඩ්‍රෝයින් නැදීම බොහොම හොඳයි. සයිට් එක එකම වැඩේ දෙපාර තුන් පාර වෙනවට වඩා ඩ්‍රෝයින් එකෙන් නිවැරදි කරලා යවන එක වැදගත්. දැන් මේ ඩ්‍රෝයින් එකක් කරද්දී උනත් වටේ පිටේ අනවශ්‍ය ඉරීම එලිවේෂන් අදිද්දි ගහපු කිසි දෙයක් අවසානයේ තියෙන්න හොඳ නැහැ. ඒක කාට හරි බලපෑමක් වෙන්න පුළුවන් බලද්දි. දැන් මේ ඩ්‍රෝයින් එක ගත්තොත් මේ තියෙන එලිවේෂන් ලේඅවුට් එක, එලිවේෂන් මාක් තියෙන එක. ඊට පස්සේ තියෙනවා සීලිං ලේඅවුට් එක. සීලිං මේ කොහොමද මේ ලයිට්ස් හයි වෙන්නේ මොන මොන දුරවල් වලින්ද කියන එක. ඊට පස්සේ තියෙනවා වයරින් ලේඅවුට් එකක්. මේක වයරින් කරන්නේ කොහොමද කියලා මේ තියෙන ලයිට් වයරින් එක. මේ ෂොප් ඩ්‍රෝයින්ස් ගැන කතා කරන්නේ ලයිට් වයරින් එක. ඊට තියෙනවා පවර් වයරින් එක. එතකොට මේ සියල්ලම එකතු වුණාම මේකේ සම්පූර්ණ වැඩ කිරීමේ හැකියාව තියෙනවා මේ ඩ්‍රෝයින් එක බලන්න. හරි. දැන් අපි ෂොප් ඩ්‍රෝයින්ස් වර්ග ටිකක් කතා කරා. දැන් අපිට තියෙන ඊළඟට මෙන්න මේ ෂොප් ඩ්‍රෝයින් අඳින්න පටන් ගන්න. අපි දැන් මුලින්ම ඉලෙක්ට්‍රිකල් ඩ්‍රෝයින්ස් කියන්නේ මොකද්ද? ඊට පස්සේ ඉලෙක්ට්‍රිකල් ඩ්‍රෝයින්ස් වර්ග. ඊට පස්සේ ෂොප් ඩ්‍රෝයින්. ෂොප් ඩ්‍රෝයින් වල ඇතුළේ තියෙන එකක් කැඩුවා අපි කන්ටියුට්. දැන් මේ එකයි කැඩුවේ කන්ටියුට්. ඒ කියන්නේ මෙන්න මේක. ඉතින් වයරින් ලේඅවුට් එක ඇතුළෙත් මේ වගේම සෙට් එකක් තියෙනවා. එලිවේෂන් ඩ්‍රෝයින්ස් වලත් තියෙනවා. ස්කීමැටික් ඩ්‍රෝයින් එකක් මම පෙන්වුවේ නෑ. මේක පෙන්වන්න. ස්කීමැටික් ඩ්‍රෝයින් උත් මේ වගේමයි. කේබල් මැනේජ්මන්ට් සිස්ටම් තව තියෙනවා. බස් කේබල් මැනේජ්මන්ට් සිස්ටම් එක ඇතුළට තමයි යන්නේ කේබල් ට්‍රේ, කේබල් ලැඩර්ස්, එතකොට බස් බා මේ හැම දෙයක්ම අපිට ඉගෙන ගන්න තියෙනවා ඉස්සරහදී. අපි මූලික වශයෙන් කන්ටිනියස් ඩ්‍රෝයින් එකක් අඳින්නේ කොහොමද කියලා ඉස්සරහා ලෙසන් කීපයේදී බලමු. ඒකට අවශ්‍ය කරන මූලික දේවල් හදාගන්න එක අපි ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. හොඳයි. අද දවසට ගොඩාක් දේවල් කිව්වා. මේක පොඩ්ඩක් ස්ටඩි කරන්න වෙනවා ඊළඟට යන්න. කොහොම හරි ඊළඟට පටන් ගන්න තියෙන්නේ ලයිට් කන්ටියුට් ඩ්‍රෝයින් අඳින්න අවශ්‍ය කරන මූලික දේවල් හදාගන්න එක තමයි අපි ඊළඟ ඩ්‍රෝයින් කරන්නේ. දැන් මේකට තරමක AutoCAD දැනුමක් අවශ්‍ය බව මම කලින් කිව්වා. මේකදී අපි පාවිච්චි කරනවා XREF පාවිච්චි කරන එකේ වාසිය කෝඩිනේෂන් කරගන්න ලේසි. කන්ටිනියස් ඩ්‍රෝයින්ස් එතකොට XREF ගැන චූටි දැනුමක් තියෙන කෙනෙක් හොඳයි. නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. අපි වැඩේ කරගෙන යද්දී ඉගෙන ගමු. ඊළඟට සාමාන්‍ය AutoCAD දැනුම ටූල්ස් ටික පාවිච්චි කරන්න තියෙන හැකියාව ඒ ටික තියෙනවා. එච්චරයි. පිළිවෙලට වැඩේ කරගෙන යන්න තියෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.